ගලින් බිඳුණු වැව හුරුළු වැව ප්‍රදේශයේ ගෙවත්තකට පැමිණි වනාලියෙකු එහි මුළුතැන්ගේ තිබූ ආහාර අනුභව කරන ආකාරය නිවසියෙකුගේ ජංගම දුරකථනයක මෙලෙස සටහන් ව තිබුණා. යන්න යන්න යන්න. ආයේ නැහැ. මෝ තෑන බඩගෙන ඉල්ල දෙන්න. ඒ මොනවද කන්න හැයන්නේ? අන්න නෑ වී පොඩක් තිබේක කෑ බඩේ මුටි ගැති බේක් කෑව දැන් අර බොල්ගෙට් ටිකක් තෝරේ සරද කොඩු කොමනවද? ඔළු වැදේ නැත්තේ ඉන්නේ. එල්ලේ කට්ටිය යන්නකො යන්නකො. ආ දැන්වත් ඇද්ද? ආය නෑ මොකුත්. ආ යන්න. පාරේ යන්න බෑ. ආය කොහෙද? පාරෙන් ගෑපෙස් පෙස් වැව තියෙන්නේ යනවද? අපි පාර හදන්නද? ඈ? ආ ඔය යන්න පුළුවන්ද? ආ නැත්තම් පාරේ යන්න බා පාරේ යන්නකො. ආ පාරේ යන්න. ඔය පාරෙන් අයින් වෙන්න. පාරෙන් අයින් වෙන්න.